ආයුබෝවන් දෙසැම්බර් 21 වෙනි බදාදා විදේශ ජාතිකින්ගේ ප්‍රශ්න පිළිබඳ සාකච්ඡා කිරීමට නගරාධිපති දෙමෙජිස්ත්‍රි සමුවීමට නියමිතයින් අද සවස 4ට ෆෝරම් අන්තිරාසීසා දෙල්ල කම්පානිය සංවිධානයේ චිත්තදෙල් සොලේ රැස්වීමක් පවත්වයි. December 23 වෙනිදා උනාලා දි රිසර්ව සමිතිය විසින් විදේශ ජාතිකයන් වෙත නත්තල් උත්සවයක් පිළිගන්වයි. වියාමි කොලි පොසෝලි ඇති පෙප්පේ බාර රාත්‍රී 9:00 ඉතියට මෙම උත්සවය පටන් ගැනීමට නියමිතය.